කොහොමද ඉතින් ඔයාලට හසි බියුටි YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අපේ මැරුණු සෛල ඉවත් කරලා අපේ සමේ තියෙන අඳුරු ගති ඉවත් කරන්න පුළුවන් කෝපි ස්ක්‍රබ් එක කරන හරිම විදිය කියලා දෙන්නයි. අපිට ඕන වෙනවා කෝපි කුඩු මේස හැඳි දෙකක්. ඒ වගේම තමයි සුදු සීනි තේ හැඳි එකක්. දුඹුරු සීනි තියෙනවා නම් ගොඩක් හොඳයි. මට දුඹුරු සීනි නැති හින්දා සුදු සීනි තමයි අරගෙන තියෙන්නේ. ඒ වගේම තමයි අපිට ඕන වෙනවා කුරුඳු කුඩු තේ හැඳි භාගයක් අවශ්‍ය වෙනවා. තව තෙල් ඕන වෙනවා. මම මේ වෙලාවේ නම් අරගෙන තියෙන තල තෙල් ඔයාලට ගන්න නැත්නම් සුදු පොල් තෙල් හරි නිකම් පොල් තෙල් හරි අරගන්න. ඒකෙන් අවශ්‍ය වෙනවා මේස හැඳි දෙකක්. ඒ වගේම තමයි පිරිසිදු භාජනයකුයි පිරිසිදු හැඳකුයි මේකට අවශ්‍ය වෙනවා. හරි අපි දැන් ගිහිල්ලා බලමු මේ කෝපි ස්ක්‍රබ් එක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම පිරිසිදු භාජනයකට කෝපි කුඩු, කුරුඳු කුඩු වගේම සීනි දාලා හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ තල තෙල් දාලා මේ මම පෙන්නන විදිහට පේස්ට් එක හදාගන්න පුළුවන්. සීනි මදි නම් තව ටිකක් දාගන්න. දැන් මම මූණට අවශ්‍ය ප්‍රමාණය ගත්තට ඔයාලා මුළු ශරීරයටම කරගන්න. එතකොට මීට වඩා වැඩි ප්‍රමාණයක් ඔයාලට හදාගන්න වෙනවා. තල තෙල් කියන්නේ සම පැහැපත් කරගන්න උපකාරී වෙන තෙල් වර්ගයක්. සමහර අය තල තෙල් නාන්න පැයකට කලින් මුළු ඇඟේම ගාලා ටිකක් අවුවේ ඉඳලා නානවා. මොකද එමගින් ශරීරය පැහැපත් කරගන්න පුළුවන් නිසා. ඒ වගේම තමයි කුරුඳු කුඩු මගින් සමේ පැහැමෙන්න සමේ මැරුණු සෛල ඉවත් කරලා සමේ තියෙන අඳුරු ගතිය මග අරින්න ගොඩක් උපකාරී වෙනවා. මොකද කුරුඳු වල අඩංගු වෙලා තියෙනවා විටමින් C, විටමින් E, විටමින් B1, B2, B6, B9 ඒ වගේම තමයි බයොටින් අඩංගු වෙලා තියෙනවා. හරි අපි දැන් බලමු කොහොමද මම මගේ මූණට මේ ස්ක්‍රබ් එක ගාගන්නේ කියලා. මුලින්ම ඔයා මද රස්නේ වතුරින් මේ විදියට රෙදි කෑල්ලක් පොඟවලා විනාඩි 10ක් හරියටම මුළු මූණම මසාජ් කරගන්න ඕනේ. ගොඩක්ම තද රස්නේ වතුර ගන්න එපා. ඔයාගේ ඇඟිල්ල දාන්න පුළුවන් මට්ටමට තියෙන මද රස්නේ වතුර අරගෙන මේ විදිහට විනාඩි 10ක් ඔයාගේ මුළු මූණම මසාජ් කරගන්න ඕනේ. හරි. දැන් අපි යන්නේ අපි හදාගත්ත කෝපි ස්ක්‍රබ් එක අපේ මූණේ ගාගන්න. දැන් ඇඟිලි තුඩු වලට කෝපි ස්ක්‍රබ් එක අරගෙන මුළු මූණෙම ගාගන්න. ඔයාලා ගාගන්නකොට ඇඟිලි තද කරලා ගාන්න යන්න එපා. සීනි කුරුඳු කුඩු වලට ඔයාගේ මූණ සීරෙන්න බලනවා. අනිත් එක තමයි ඔයාලගේ අතේ බෙදගිල්ල පාවිච්චි කරන්න මේ ස්ක්‍රබ් එක ගාද්දි. මම මේ පෙන්නන විදිහට හොඳින් වෙලාව අරගෙන මුළු මූණෙම මේ ස්ක්‍රබ් එක ගා ගන්න ඕනේ. දැන් කලින් කිව්වා වගේ බෙදගිල්ල පාවිච්චි කරලා මුළු මූණෙම කවාකාරව අතුල්ල ගන්න ඕනේ මේ ස්ක්‍රබ් එක. ඇඟිලි දෙකෙන් හැම ඈත් කරලා අනිත් ඇඟිල්ලෙන් කවාකාරව අතුල්ල ගන්න. එතකොට මූණේ තියෙන black heads, white heads ඔක්කොම ඉවත් කරගන්න පුළුවන්. මේ විදිහට විනාඩි 5ක් මුළු මූණම ස්ක්‍රබ් කරගන්න ඕනේ. ඔයාලා ස්ක්‍රබ් කරගත්ත ගමන් වොෂ් කරගන්න යන්න එපා. ඊට පස්සේ ස්ක්‍රබ් එකකින් පස්සේ තව විනාඩි 5ක් ඔයාගේ මූණේ ඒ විදිහටම ස්ක්‍රබ් එක තියාගෙන ඉන්න. ඊට පස්සේ සාමාන්‍ය වතුරෙන් හොදලා යවන්න පුළුවන්. මේ ස්ක්‍රබ් එක අපි ගෙදරම හදාගත්ත ස්වභාවික පැක් එකක් හින්දා මම සතියට දෙපාරක් පාවිච්චි කරනවා. මං හිතනවා ඔයාලට කෝපි ස්ක්‍රබ් එක කරන හරිම විදිය පැහැදිලි වුණා කියලා. ඒ වගේම අමතක නොකර කුරුඳු කුඩු යොදා ගන්න මතක් කරලම මොකද ඒක තමයි මේ ස්ක්‍රබ් එකේ තියෙන විශේෂතම අමුද්‍රව්‍ය. මාව තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. අමතක කරන්නේ නැතුව එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ ගැටලු, ඒ වගේම ඔයාගේ අදහස් කමෙන්ට් කරන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න මතක් කරලම ලයික් කරන්න. එහෙනම් තවත් ලස්සන බියුටි වීඩියෝ එකකින් හම්බෙමු.